हेलो फ्रेंड्स, वेलकम टू शंभू यूट्यूब चैनल। मैं वीडियो करा मंगवा किया दें अन्य और अलग यूट्यूब के वाला अर्न कर मुदल एडसेंस अकाउंट का रहा और अलग बैंक अकाउंट कटे ट्रांसफर में पाते मैं क्लियरली मैं संपूर्ण वाला पहली करना हट आगनी गुडकाट एडसेंस यूट्यूब साल एडसेंस हरा बैंक बैठने प्रोसीडियर मारम गुडकाट मे तंग प्रश्न दीयन एक्को एडसेंस का अपडेट पेन एक्को यूट्यूब की मुखर प्रश्न एक्कीनवाम वाला की बैंक सली बटने एडसेंस इमेल के अवीलने इवे गुडाक प्रश्न तीन इत मे प्रश्न उत्तर मम्मी की दिगा दी यूट्यूब की सब्सक्राइबर्स दाई वाव सारदा मोनेटाइजेशन अरगत पास अभी अप्लाई करना अभी एडसेंस का उदनों मे एडसेंस अकाउंट अभी सामान्य डॉलर दहाट पड़ा पीन पास अभी मैं बैंक डीटेल्स एंटर करना वेड करना वेरिफिकेशन करना विविधाकार दीव करना हर इधर मेव ओके वाला एडसेंस अकाउंट क्रिएट कर हर अट वाला बैंक डीटेल्स दीला वेरिफिकेशन कम हर यूट्यूब की वाला मुदल उपयोग वाला वीडियो दावा हट व्यूस हर व्यूस इन पोडाई हर को इनकम मैच जनरेट दवस गाने वाले अकाउंट कटे बिंदु वैसे बिंदु एक अखर डोले वाले इक तो ये सिद्धनों के लिए तन हर दें अभी बलागड़ इन दवस कवाद अपे बैंक कटे मे यूट्यूब उपयोग मुद्दे बैठे दे मे प्रोसीडियर के तम मंगवाटे दें पेहदरी करें अन्नी थिंक वाला उषाम ब्रो चैनल अलूत के अनिवार्य में सब्सक्राइब करें इवे मे हाँ पैसे तीन बेल लाइक क्लिक कर ला मगे चैनल दिखा रही हरी देम यूट्यूब की अभी हितमु दवस गाने वाले इनकम मैच जनरेट अद डॉलर देखा हेट डॉलर एक्का डॉलर पहाय समझ बिंदु वशं पहाय बिंदु वशं तूना एक गण दें वाला वाला उलवे तीन सामान्य मेक यूट्यूब के अरे लदर अवधि मुल्का मोनेटाइजेशन गत मुल्काल तीन पील इंका मेक अभी सामान्य हितनवा यूट्यूब की हर अपडेट दें अभी सलीट का एडसेंस का उंट हरा इन एडसेंस एड्स गिम बलो मे सलीट की अवील दिखे इन एडसेंस गिम बल एडसेंस के पेना बिंदु बिंदु पेना बिंदु तम पेना इतने जीरो बैलेंस इतना यूट्यूब की उपयोग मुद्दे एडसेंस वेडलने तम सामान्य मुलमकालीन पलवे प्रश्न मेकट विसम यूट्यूब की अभी होने मुद्दे वेटे इक मेक दवासकमा एडसेंस का उठे इक वेटे हेमासम हेन दाई दोलसनी दाई की काल सीमातम यूट्यूब की इक तुन संपूर्ण मुद्दे वाला एडसेंस अकाउंट गमन किरीम सिद्धवे ट्रांसफर इटे हताई दुलाई अतर इट एक मदगति आगे वाले रिफ्रेश करा कस्टमर सपोर्ट वाल कंटाक्ट करा तो वाल मेदे अपडेट हेम साली ट्रांसफर वैकेंड दवा काल सीमा गमन किरी साली अरगटे एडसेंस ट्रांसफर ईलंगदेतम वाला दें हितान एडसेंस अकाउंट के इकतुनवाणी सामा दुंगी दवा बेलवना किसी प्रश्न आकने एडसेंस अकाउंट के बैलेंस इकतुलावा अभी इतम डॉलर इकतुला तीन किला सी आई मम्मी हम एग्जांपल अभी डॉलर इकतुला तीन सी आई डॉलर इकतुला तीन सी आईना वाल मिनिमल मिनिमम विड्रोवल पड़ना तीयनि डॉलर सीयतम यूट्यूब इकन एडसेंस के वाला बैंक साल गण इकतुला अडम गा डॉलर सी हेब तवा समार कनेक्ट इन प्रश्न वाला टैक्स कैपेन वालू यूट्यूब की कैपेन वाले कैपेन यूट्यूब की वाला इकत करगत मुद्दू गाना टैक्स कपागा एडसेंस की इतना अभिहित कैपेन की डॉलर दहाया सामान्य यूएसए ट्रैफिक क्या गुडकिलाट मे मुद्दे कैपेन अभी तुम डॉलर दहाक कैपेन डॉलर सी एक्तना डॉलर दहाक कैपेन इतना बैंक साली आना अद बैंक साली आना डॉलर अणुए आना इतना मिनिमम विड्रोवल का अरकना मे टैक्स फी गाव इतना पटल गंडिप सीए सीए हो सीए पन्न वाला बैंक साली की आना
දැන් අනිත් ප්‍රශ්නේ කවද්ද අපේ බැංක එකට සල්ලි ටික යන්නේ? ඒ කියන්නේ එන්නේ ඩොලර් රුපියල් වෙලා එන්නේ කවද්ද? දැන් මෙතනදී හැම මාසෙම සාමාන්‍යයෙන් 21 ලංකාවේ මම මේ කියන්නේ සිටුේෂන් එක මෙච්චර කාලයක් තිබ්බදී 21 22 කියන දවස්වල AdSense එකෙන් අපිට මේල් එකක් එවනවා. හරි. ඔයාගේ ඩොලර් මුදල අපි බැංක එකට ට්‍රාන්ස්ෆර් කරා. මේක තමයි ඔයාගේ ID එක කියලා දිග නම්බර් පේලියක් තියෙන ID එකකුත් එක්ක ඔයාලට ඊමේල් එකක් එනවා. මේක එන්නේ හැම මාසෙම 21 22. මෙච්චර කාලයක් විච්ච දෙයක් මේ මං කියන්නේ. එතකොට දැන් මේ 2022 11යි 11 වෙනි මාසේ 21 22 ඒ ඊමේල් එක ආවේ නැහැ. මම ඉන්දියන් වීඩියෝස් උත් බැලුවා ගොඩක් ඒවා මට ඒක තේරෙන්නේ නැහැ හින්දි භාෂා නමුත් ස්ට්‍රීම් රෙකෝඩින් සහ ඒගොල්ලන් CS කන්ටැක්ට් කරලා ගත්ත දේවල් එක්ක තිබ්බ දේ තමයි මේ AdSense එකේ ප්‍රශ්නයක් වෙලා තියෙනවා ඒ හරහා තමයි ගොඩක් අයට ඒ කියන්නේ ගොඩක් අය කියන්නේ කට්ටියට ඊමේල් එක යවලා නැහැ AdSense මේල් එක ගිහින් නැහැ හැබැයි AdSense මේල් එක ගිහින් නැතුණාට ඔයාලට කෙලින්ම බැංකේට මුදල ලැබිලා තියෙනවා ඒ කියන්නේ සාමාන්‍ය 23 24 25 ඔය කියන දවස්වල බැංකියට සල්ලි ටික යනවා. දැන් ඔය AdSense mail එක ගැන කිව්වොත් AdSense mail එක ඔයාලගේ ඊමේල් ඒ කියන්නේ මේල් එක ආවට පස්සේ ඔයාලා ගිහින් බැලුවොත් එහෙම ඔයාගේ AdSense account එකට 13 වෙනිදා තිබ්බ මුදල නෙමේ පෙන්නන්නේ ඊට වඩා ගාණක් අඩු වෙලා අර මං කිව්ව tax fee එක කැපිලා තමයි update වෙන්නේ. හරිද? ඒක හොඳට මතක තියාගන්න. දැන් මේ අර ලංකා ඒ කියන්නේ අපේ අපිට ගොඩක් පැටලුණු තැන තමයි AdSense එක AdSense mail එක එනවා කියන කාල සීමාව සාමාන්යයෙන් 21යි 26යි කියන කාල සීමාවයි තමයි මේ අපේ බැංක එකට අප්ඩේට් වෙන මුදල ඊට පස්සේ AdSense email එක මේ එන දවස කාල සීමාව මේ 21 26 කියන මේ time duration එක තියෙනවා ඒක නිසා ඒක ගැන හොඳ අවබෝධයක් ගන්න. ඒ කියන්නේ 21 22 ගැනම මේ තෝරගෙන ඉන්න එපා. අනි දැන් ඒක හොඳට ඒ කියන්නේ පටලවා ගන්න එපා. අනිත් දේ තමයි යාලා යාලගේ පේමන්ට් එක අනිවාර්යෙන් අපිට එවනවා. ඒවා එක්කෙනෙක්ට එවන්නේ නැති වෙන්නයි තව කෙනෙක්ට එවනවයි. එහෙම දේවල් සිද්ධ වෙන්නේ අනිවාර්යෙන් පේමන්ට් එක සෙන්ඩ් කරනවා යාලා. අනිත් දේ තමයි දැන් ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි තමන් සිලෙක්ට් කරගත්ත බැංක එක සමහරක් අය ගවර්න්මන්ට් බැංක් සිලෙක්ට් කරලා තියෙනවා සමහරක් අය ප්‍රයිවට් බැංක් දිනනවා ඒකට මේ බැංකු හරහා ඒ කියන්නේ බැංකු සිලෙක්ට් කර ගැනීම අතරත් සමහරක් අයට ප්‍රශ්නයක් තියෙනවා අපිට සල්ලි ආවෙන් එන්නේ නැති වෙයිද අපිට සල්ලි එයිද මේම ප්‍රශ්න. ඉතින් එහෙම මම දන්න විදිහ නම් හැම බැංකුවක්ම වගේ සිලෙක්ට් කරගත්ත කට්ටිය ඉන්නවා සාමාන්‍ය ප්‍රසිද්ධයි කියලා අපි දන්න බැංකු සිලෙක්ට් කරගත්ත කට්ටිය මම ගොඩක් අයව දන්නවා. එතකොට එහෙම ප්‍රයිවට්ද ගවර්න්මන්ට්ද එහෙම ප්‍රශ්න නැහැ සාමාන්‍ය AdSense ඉන්කම් එකක් එන තැනදී වෙන අපිට ඔන්ලයින් ෆ්‍රීලැන්සින් වැඩ කරද්දී නම් ප්‍රයිවට් බැංකු තමයි ගොඩක් වෙලාවට අපිට සපෝට් ඒ කියන්නේ ගොඩක් සපෝට් කරන්නේ ඒගොල්ලන්. එතකොට මෙතනදී බැංකුවෙන් බැංකුවත් අපිට ලැබෙන මුදල වෙනස් වෙනවා YouTube එකේ. මොකද ඒක එක්ස්චේන්ජ් රේට් එකත් එක්ක ඔයාලගේ ඩොලර් ඉන්කම් එක ඒ කියන්නේ ඩොලර් එකට ගෙවන මුදල 360යි නම් 361යි සමහරක් ඒවා 362යි සමහරක් ඒවා 364යි එක එක අගේක සාමාන්‍යයෙන් රුපියල් 2ක 3ක වෙනසක් යනවා. ඉතින් එහෙමත් වෙනවා. ඉතින් ඒකට බැංකුවත් අනුවත් වෙනස් වෙනවා. අනිත් දේ තමයි එකම බැංකුවේ වුණත් එක YouTube channel එකක් කරන කෙනෙක්ට ලැබෙන ටයිම් එක يعني එයාගේ මුදල ලැබෙන ටයිම් එක වෙනස් තව කෙනෙක්ට තව channel එකක් කරන කෙනෙක්ට ලැබෙන ටයිම් එක වෙනස්. එකම ටයිම් එකේ ඔක්කොම සල්ලි ටික වැටෙන්නේ නැහැ. ඒ මුළු YouTube channel කරන හැමෝටම. ඒක වෙනස් වෙනවා. ඉතින් ඒක ගැනත් idea එකක් ගන්න. එතකොට ඔහොම තමයි සිද්ධ වෙන්නේ. සාමාන්‍ය වෙන ප්‍රශ්න නැහැ. දැන් මගේ පළවෙනි AdSense income එක මගේ YouTube එකේ පළවෙනි AdSense income එක ගන්න දවසේ ඔයාලටත් මේ ෆීලිං එක ඇවිල්ලා ඇති. ඒ කියන්නේ කොහෙවිලේද වැටෙන්නේ. හරි උදේ ඉඳන් රිෆ්‍රෙෂ් කරනවා. සමහර රැයට නිින්ද යන්නෙත් නැහැ රිෆ්‍රෙෂ් කරනවා. රිෆ්‍රෙෂ් කර කර බලලා මම නම් දවල් කතා කරා මගේ මම ප්‍රයිවට් බැංකුව සිලෙක්ට් කරගෙන ඒ බැංකුවට කතා කරලා NRFC එක ඒගොල්ලන් ඒ කට්ටියට කතා කරලා කොහමගේ ඩොලර් මුදල වැටලාද මට ඊමේල් එකක් ආවා නමුත් මගේ ඩොලර් මුදල කො එහෙම කතා කරලා
ඉතින් එහෙම සමහරක් වෙලාවට හදිස්සියවත් කලාතුරකින් එහෙම ඊමේල් එකක් ඇවිල්ලත් AdSense ඊමේල් එකක් ඇවිල්ලත් තමන්ට ඩොලර් මුදල කියන්නේ රුපියල් මුදල බැංකුවකට ආවෙන තුනත් ඔයාලට පුළුවන් බැංකුවක කන්ටැක්ට් කරන්න. ඔයාලගේ ප්‍රයිවට් බැංකුවක කන්ටැක්ට් කරගත්තට පස්සේ ඔයාලට ඒ විස්තර කිව්වහම ඔයාලගේ සාමාන්‍ය NRFC වගේ account ඒ කට්ටියට කතා කරාම කියන ඩොලර් මුදල ආරි මේක pending තියෙනවා මේක වැටේ තව ටිකකින් එහෙම කතා කරන ඒගොල්ලන් කියනවා. ඉතින් එහෙම කරගන්නත් පුළුවන්. ඉතින් මම හිතනවා ගොඩක් ඔයාලට clear video එක ටිකක් දික්ුණා. ඉතින් ඔයාලට ගොඩක් clear වෙන්නේ නැති කියලා හිතනවා මේ procedure එක මොකද්ද වෙන්නේ මොනවද ප්‍රශ්න අරව මේවා කියලා. ඉතින් video කොහොඳ නම් අනිවාර්යෙන්ම like කරන්න share කරන්න comment කරන්න.